ආයුබෝවන් කියලා සියලු දෙනාම පිළිගන්නවා. අද මම වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ ඔය කට්ටියගේ ෆෝන් එකට ලොක් එකක් දාලා තියෙනවා නම් ෆෝන් එක නැති වෙන්න කලින් අනිවාර්යයෙන් මෙන්න මේ සෙටින් හදලා තියාගන්න. හරි. අපි ඉස්සෙල්ලාම සෙටින් වලට යමු. සෙටින් මේ විදිහට මං ඕපන් කරගන්නවා. ඕපන් කරගත්තාම මෙන්න මෙහෙට ලොක් ස්ක්‍රීන් කියලා හැම ෆෝන් එකකම තියෙනවා දෙන ටච් එකක්. ටච් එක දුන්නා චුට්ටක් යටට යන්න. යටට ගියාම මෙන්න මේ හැරි තියෙනවා කන්ටැක්ට් ඉන්ෆර්මේෂන් කියලා. මෙන්න මේ හැරි දෙන්න ටච් එකක්. ටච් එකක් දීපුවාම මෙන්න මේ හැරිට ඔය කට්ටියට පුළුවන් සාමාන්‍ය ඔය කට්ටිය ෆෝන් එක නැති වෙන්න කලින් මෙන්න මේ විදිහට එකක් ටයිප් කරගන්න. මේ නම්බර් එකට කෝල් එකක් දෙන එක ටයිප් කරලා ඔය කට්ටියගේ වෙනත් නම්බර් එකක්, වෙන ෆෝන් එකේ නම්බර් එකක් මේ මෙතනට සඳහන් කරන්න පුළුවන්. ඒ කරලා මෙන්න මේ හැරියේ ඩන් කියන එක එකපාරක් ටච් එකක් දෙන්න. රයිට්. හදිස්සියට ඔය කට්ටියගේ ෆෝන් එක නැතිලා තිබ්බොත් ෆෝන් එකේ ලොක් එක අරගන්න බැරි වුණොත් අනිවාර්යයෙන් ස්ක්‍රීන් එකේ උඩින් අර මං කියපු වචන සෙට් එක මේකේ ටයිප් කරපු සඳහන් කරපු වචන සෙට් එක අනිවාර්යයෙන් සඳහන් වෙනවා. ඒ නම්බර් එකට ඒ ෆෝන් එක ගත්ත කෙනා හොඳ කෙනෙක් නම් අනිවාර්යයෙන් ඔය කට්ටියට කෝල් එකක් දෙයි. අහවල් කෙනා ගාව ෆෝන් එක තියෙනවා ඇවිත් ගන්න කියලා. එහෙනම් යාළුවනේ වීඩියෝ එක හොඳයි නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, තවත් කෙනෙකුට බලා ගන්න ෂෙයා කරන්න. සුබ දවසක් ඔය කට්ටියට.